කෛරාටිකය පළමු කොට ඔබේ ඇසෙන් ලී කොටය පහ කරගන්න. එවිට සහෝදරයාගේ ඇසෙන් ලී කුඩ පහ කරගන්න ඔබට හොඳින් පෙනෙනු ඇත. ඒක ඇත්ත. අපි කවුරුත් අනිත් අයගේ අඩුපාඩුකම් දැක දැක ඒවත් තැන් තැන්වල කතා බහට කටගැස්මක් සේ ගන්නවා. නමුත් අපේ අඩුපාඩුකමක් හදාගන්න අපි කී දෙනෙක් නම් වෙර දරනවාද? ඒ නිසා පුංචි ක්‍රියාකාරකමක් විදිහට මං ඔබට ආරාධනා කරනවා අද දවසේ. ආයෙ හෙට අනිද්දාට කල් දාන්න එපා. අපි ඉඳීද නැද්ද දන්නෙත් නැහැනේ. අද දවසේ පුංචි උත්සාහයක් ගන්න ඔබේ සංඝය ඇතුලේ, ඔබේ පවුල ඇතුලේ, ඔබේ කණ්ඩායම ඇතුලේ, ඔබේ සීමාව ඇතුලේ, ඔබ රැකියාව කරන වපසරය ක්ෂේත්‍රය ඇතුලේ එක්කෙනෙක්ව හම්බ වෙලා බොහොම පුද්ගලිකව ඔබේ එක අඩුපාඩුවක් නිවැරදි කරගන්නට සහායක් ඉල්ලන්න. ලැජ්ජ වෙන්න එපා. එයා ඒ සහයෝගය දෙන්නේ බොහොම ආදරයෙන්. ඔබව නිවැරදි කරනවා කියන්නේ ඔබව ලස්සන කරනවා කියන එකයි. ඔබට ජේසුස් පිහිටයි.